තිරුවන් සරණයි ලෝකවාසී සියලුම දෙනාට. ඉතින් අද කතා කරන්න කියලා හිතුණා මේ බිම්බා දේවිය හෙවත් යසෝදරා දේවිය ගැන. සුප්‍රබුද්ධ රජුගේත් අමිතාභිසවගේත් දියණියයි මේ බිම්බා දේවිය හෙවත් යසෝදරා දේවිය. මේ යසෝදරා උත්තමාවිය උපත ලැබුවේ වෛශ්‍රාක මාසයේ සිද්ධාර්ථ කුමරු උපන් දිනයේමයි. මෙම යසෝදරා නාමයෙහි තේරුම දරාගෙන සිටීම, ඒ වගේමයි සහය, ඒ වගේමයි දරන්නා යන්නයි. මෙම යසෝදරා උත්තමාවියගේ මව අමිතාභිසව ශාක්‍ය පවුලකින් පැවතියෙන අයකි. මෙම රාජවංශයේ ශාක්‍ය සහ කෝලිය යනු උසස්ම පවුල් දෙකයි. මෙම කලාපයේ ඔවුන්ට සමානයයි සැලකෙන වෙනත් පවුල් නොතිබූ නිසා මෙම රාජකීය පවුල් දෙකේ සාමාජිකයින් විවාහ වූයේ ඔවුන් අතර පමණි. යසෝදරා දේවිය අවුරුදු 16 දී ශාක්‍ය කුමරු සිද්ධාර්ථ සමග විවාහ වූවාය. ඒ වන විට සිද්ධාර්ථ කුමරු හා යසෝදරා දේවිය 16 වියේය. වයස අවුරුදු 29 දී ඇය ඔවුන්ගේ එකම දරුවා වන රාහුල නම් පිරිමි ළමයෙකු බිහි කළාය. එම දරුවාගේ උපන්දින රාත්‍රියේදී සිද්ධාර්ථ කුමාරයා මාලිගාවෙන් පිටව ගියේය. එය මහා අත්හැරීම ලෙස හඳුන්වනු ලැබේ. එය දැනගත් යසෝදරා උත්තමාවිය දැඩි ශෝකයට පත් වූවාය. සිදුහත් කුමරු බුද්ධත්වය සඳහා රාත්‍රියේ තම මාලිගයෙන් පිටව ගිය පසුදා සිදුහත් කුමරු නොමැතිවීම ගැන සියල්ලන්ම කම්පනයට පත්විය. දැඩි ශෝකයට පත් වූ යසෝදරා දේවිය තම ස්වාමි පුරුෂයා සුද්ධ ජීවිතයක් ගත කරන බව ඇසූ ඇය තම ආභරණ ගලවා සරල කහ පැහැති වස්ත්‍රයක් පැළඳ එක් ආහාර වේලක් පමණක් දිනකට අනුභව කරමින් ඔහුව අනුකරණය කළාය. සිදුහත් කුමරු යසෝදරා දේවියව තනිකර ගිය බව ඇයගේ හිතේ තිබුණේ ශෝකයක් මිස කෝපයක් නොවේ. සිදුහත් කුමරුගේ ඉලක්කය බුද්ධත්වය බව යසෝදරා උත්තමාවිය මුල සිටම දන්නා අතර ඇය සංසාරයේ ඔවුන්ගේ සියලු අතීත පැවැත්ම තුළ ඔහුගේ ජීවිතය සහ එම ඉලක්කය සඳහා ඔහුගේ උත්සාහය බෙදාගත්තාය. ඥාතීන් ඇයව නඩත්තු කරන බව පවසමින් පණිවිඩ යැව්වත් ඇය එම දීමනා බාරගත්තේ නැත. කුමාරවරුන් කිහිප දෙනෙක් ඇගේ අත පැතූ නමුත් ඇය එම යෝජනා ප්‍රතික්ෂේප කළාය. සිදුහත් කුමරුගේ වසර 6ක නොපැමිණීම පුරාවටම යසෝදරා කුමරිය ඔහුගේ ක්‍රියාවන් පිළිබඳ පුවත් සමීපව අනුගමනය කළාය. සිදුහත් කුමරු බුද්ධත්වයෙන් පසුව කපිලවස්තුවට වැඩම කළ විට යසෝදරා උත්තමාවිය තම පෙර ස්වාමි පුරුෂයා බැලීමට නොගොස් රාහුලයන් හට උරුමය පතා බුදුන් වෙත යන ලෙස ඉල්ලා සිටියාය. බුදුන් වහන්සේ යසෝදරා දේවිය හමුවට පැමිණ ඇයගේ ඉවසීම සහ පරිත්‍යාගය අගය කළහ. සුද්ධෝදන රජු තම ලේලිය වන යසෝදරා තම ස්වාමි පුරුෂයා නොමැතිව දුක්ඛිත ජීවිතයක් ගත කළ ආකාරය බුදුන් වහන්සේට පැවසුවා. තවද ඒවා නරසිංහ ගාථාවල සඳහන් වී ඇත. නරසිංහ ගාථා යනු යසෝදරා කුමරිය විසින් ඇගේ පුත් රාහුලයන් හට ගැයූ බෞද්ධ ගාථාවකි. සිදුහත් කුමරු බුද්ධත්වයට පත්වීමෙන් පසු උන්වහන්සේගේ උතුම් ගුණ සහ භෞතික ලක්ෂණ පහදා දීමකි. රාහුල කුමරුත් පැවිදි දිවියට පත් වූවාය. රාහුල කුමරු පැවිදි වී ටික කලකට පසු යසෝදරා උත්තමාවියත් භික්ෂුණී ශාසනයට ඇතුළත් වූ අතර කාලයාගේ ඇවෑමෙන් උන්වහන්සේ අරහත් භාවයට පත්විය. ප්‍රථමයෙන්ම භික්ෂුණී ශාසනය පිහිට වූ මහා ප්‍රජාපති ගෞතමිය අනුගමනය කළ කාන්තාවන් 500ක් සමග ඇය භික්ෂුණිය ලෙස පැවිදි වූවාය. යසෝදරා මහරහත් තෙරණින් වහන්සේ බුද්ධ පරිනිර්වාණ වසර 2කට පෙර තම ජීවිතය අවසන් කළාය. ඒ කියන්නේ නිවන් ලැබුවාය. ඔබ සැමට යසෝදරා මහරහත් තෙරණින් වහන්සේගේ පිහිටයි.